හැලෝ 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 ළමයි. වාව්, මිරිස්ස, වැලිගම, මාතර මේ වටේ ඉන්න ඔයාලට දැන් බැංකොක් ෂොපින් කරන්න බැංකොක් යන්න ඕනේ නෑ. අපේ මිරිස්සට ඇවිල්ලා ඔයාලට බැංකොක් ෂොපින් එක්ස්පීරියන්ස් එකක් ගන්න දැන් පුළුවන්. මේ ප්ලේස් එක තියෙන්නේ උඩුපිල හන්දියේමයි. මං ඔයාලට ප්ලේස් එකට එන හැටි හරියටම වීඩියෝ එකේ පෙන්නුවා. ඉතින් මෙතෙන්ට ආවොත් ඔයාලට ඩිරෙක්ට් ඉම්පෝට් කරපු බැංකොක් ලස්සනම ලස්සන ෆ්‍රොක් කලෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන් ළමයි. ඇත්තටම මෙතෙන්ට ගියොත් ඉතින් පිස්සු හැදිලා නවතින්නේ. මෙතනින් ඔයාලට ෂෝට් ඩ්‍රෙසස්, ලොං ඩ්‍රෙසස්, කුර්තාස්, බ්ලවුස්, ස්කර්ට්ස් වගේම ලස්සනම ලස්සන ක්‍රොප් ටොප්ස් එහෙමත් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙන ස්පෙෂල්ම දේ, ඔයාලා මහත කෙනෙක් වුණත් මෙයාලා ගාව ලොකු සයිස් රේන්ජ් එකක් තියෙනවා. ඉතින් ඔයාලා මහත කෙනෙක් වුණත් කෙට්ටු කෙනෙක් වුණත් මෙතන ට්‍රිපල් එක්ස්එල් වෙනකන් ලොකු සයිස් රේන්ජ් එකක් තියෙනවා. ඔයාලට තෝරලා බලලා ෆිට් ඔන් කරලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා දුර ඉන්න ඔයාලා අනේ අපිට එන්න වෙන්නේ නෑනේ කියලා දුක් වෙන්න එපා. මෙයාලගේ Facebook page එකක් තියෙනවා. ඔයාලට එයාලත් එක්ක chat කරලා ඔයාලගේ ඩිසයින්ස් එහෙම කුරියර් කරලා ගෙන්න ගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕන. ඔයාලට මෙතනින් රීසනබල් ප්‍රයිසස් වලට ෆ්‍රොක්ස් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙතන මෙයාලගේ ප්‍රයිසස් පටන් ගන්නවා 4000 වල ඉඳන්. මම නම් හිතන්නේ නෑ ඔයාලට මේ වගේ ඩ්‍රෙසස් කොහෙන්වත් 4000 5000 රේන්ජ් එකෙන් ගන්න පුළුවන් වෙයි කියලා. බලන්නකො මේ වගේ තියෙන ලස්සන, මේක ෆුල් ඩ්‍රෙස් කිට් එකක්. ඒ කියන්නේ මේකට ට්‍රවුසර් එක, ටොප් එකත් එක්ක ෂෝල් එකක් එනවා. මේ ෆුල් කිට් එකත් ඔයාලට ගන්න පුළුවන් මෙතෙන්ට ආවොත්. මේ තියෙන්නේ කාලයක් වෛරල් වුණු අර ලස්සනම බැංකොක් ඩ්‍රෙසස්. ඔයාලට මෙතනින් ඇත්තටම ලොකු රේන්ජ් එක ෆ්‍රොක්ස් ගන්න පුළුවන්. මාතර කොහෙවත් නෑ ළමයි මේ වගේ ලස්සන ඇඳුම් තියෙන ෂොප් එකක් නම් මේ ප්ලේස් එක මිස් කරගන්න එපා ඔයාලත්. මං කියනවට හරි ඔයාලා එකපාරක් මේ ප්ලේස් එක try කරලා බලන්න. ඔයාලා හිස් අතින් නම් එන්නේ නෑ ෂුවර්. මේ තියෙන්නේ මං ෆිට් ඔන් කරපු ඩ්‍රෙසස් ටික. ඔයාලා බලන්න මට ලස්සන නම් මොකද්ද කියලා. එක කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි මෙයාලගේ Facebook page එක මම මේ වීඩියෝ එකේ අන්තිමටම දානවා. ඔයාලට එයාලගෙන් කන්ටැක්ට් කරගෙන මේ ලස්සන ඩ්‍රෙසස් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඩ්‍රෙස් එක තමයි අද මාත් එක්ක ගෙදර යන්න එන්නේ. එහෙනම් ඔයාලත් ගිහලා try කරලා බලන්න. බයි බයි. මික්සි මිරිස්ස..